උදෑසනක් සියලු දෙනාටම. මේ අවස්ථාවේදී විශේෂයෙන්ම ස්තුතියක් පුද කරන්න ඕන ALM Hizbullah අපේ ආචාර්යතුමා මේ ගම්පොළ විශාල වශයෙන් ජනතාව පීඩාවට පත් වෙලා ගම් වතුර උවදුරින් ඒ වගේම නායෑම තුලින් අවතැන් වෙලා අසරණ වෙලා ඉන්න අවස්ථාවක කාත්තන්කුඩි ප්‍රාදේශීය සභාවත් නගර සභාවත් එකතු කරගෙන ඇවිල්ලා එතුමාගේ තියෙන සියලුම ශක්තිය යොදවලා ඒ වගේම ඒ සභාවේ සභාපතිතුමත් ඒ වගේම නාගරික මන්ත්‍රීවරුනුත් එකතු කරගෙන ඇවිල්ලා විශාල වශයෙන් JCB යන්ත්‍රත් ටිපර් යන්ත්‍රත් ඒ වගේම ගිනි නිවීමේ යන්ත්‍රත් ඒ වගේම වතුර බවුසර් ගස් කපන මැෂින් ඒ වගේම ලිං ඉහින වතුර මෝටර අරන් ඇවිල්ලා නගරය යථා තත්ත්වයට පත් කර ගැනීමට විශාල වශයෙන් කැපකිරීමක් කරා. මං දැන් දින ගණනාවක් එතුමා ඒ කණ්ඩායමත් එක්ක සේවය ලබා දුන්නා. අපිට ඇත්තටම ආපදාවට පත් වෙලා තියෙන අවස්ථාවක මේ පක්ෂ පාට ආගම් භේද, ජාති භේද, කුල භේදයෙන් තොරව මඩකලපුවේ ඉඳලා දිස්ත්‍රික් නායකයා හැටියට ඒ වගේම එතුමා පාර්ලිමේන්තු මන්ත්‍රීතුමා හැටියට ඇවිල්ලා මේ කරපු සහයෝගයට අපි ගම්පොළ ජනතාව වෙනුවෙන් උපසභාපතිතුමා ඇතුළු මන්ත්‍රී මණ්ඩලය වෙනුවෙන් ඒ වගේම ලේකම්තුමිය ඇතුළු කාර්ය මණ්ඩලය වෙනුවෙන් මම ස්තුතිය පුද කරනවා මේ අවස්ථාවේදී. බොහොම ස්තුතියි.